අයිබෝවන් AutoCAD ලෙසන් මාලාවේ දෙවෙනි ලෙසන් එක විදියට අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ගොඩක් විට අපි භාවිතා කරන line command එක ගැන. මේකේ line command එක අපි AutoCAD වලදී ක්‍රම කීපයකට දෙන්න පුළුවන්. අපේ ribbon එක තියෙනවා. ribbon එකේ line command එකට ගිහිල්ලා අපිට line command එක දෙන්න පුළුවන්. එහෙම නැත්නම් shortcut එකක් තියෙනවා. shortcut එක තමයි L අකුර දීලා enter කරන්න ඕනේ. L අකුර දීලා enter කරලා අපිට line command එක ලබා ගන්න පුළුවන්. මේ අපි line එකක් ගහනකොට line එකක් දෙන්න පුළුවන් methods කීපයක් තියෙනවා. ඇත්තටම අපි ගොඩක් විට භාවිතා කරන්නේ direct input method එක කියලා. ඒ කියන්නේ mouse එක click කරලා direction එක දීලා amount එකක් දීලා line එකක් ගන්න එක. තව තියෙනවා absolute method කියලා. ඒකෙදි අපි coordinate system එකට තමයි යන්නේ. අපිට xy කියන location එකක් තියෙනවා. ඒ හරහා අපිට coordinate දීලා line එකක් draw කරන්න පුළුවන්. එතකොට ඒ ක්‍රමයට යනවට වඩා අපිට පහසුයි direct method එකට අපිට amount එක දීලා line එක ඇඳ ගන්න විතරයි තියෙන්නේ. එතකොට line එක දෙන්න line command එක දෙන්න පුළුවන් ආකාර දෙකක් මම කිව්වා. ribbon එකෙන් line එක ලබා දෙන්න පුළුවන්. මෙතන තියෙනවා ribbon එක. ඒ ribbon එකේ home tab එක යටතේ ribbon එකේ තියෙන home tab එක යටතේ draw panel එකේ තමයි මේ line command එක තියෙන්නේ. ඊට අමතරව අපිට පුළුවන් shortcut එකෙන් L අකුර දීලා enter කරාට පස්සේ ඔයාලට පේනවා L අකුර දුන්නම line command එක එනවා. ඒ අවස්ථාවේදී අපි click කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් enter කරන්නත් පුළුවන්. එතකොට අපෙන් අහනවා first point එක තමයි අපෙන් අහන්නේ. අපි අවශ්‍ය තැනක click කරලා යම්කිසි ස්ථානයක drawing area එකේ යම්කිසි ස්ථානයක click කරලා අපිට පුළුවන් mouse එක direct කරන්න. අපි ගිය පාඩමේදී ඉගෙන ගත්තා කොහොමද horizontal and vertical lines ගහන්නේ කිසිම අපහසුවකින් තොරව. අපි auto එක on කරගන්න ඕනේ. එහෙම නේ? auto එක on කරගත්තා. අපිට line එකේ length එක කීයක්ද ඕනේ? අපිට අවශ්‍ය ප්‍රමාණය මන් දුන්න 10 distance දීලා enter කරා. enter කරාම 10 distance එකක් ගිහිල්ලා ඒක නතර වෙනවා. ඊට පස්සේ අපිට mouse එක move කරලා බලන්න පුළුවන්. ඒක 10 distance ගිහිල්ලා තියෙනවා. අපිට හොඳට පැහැදිලිව පෙන්නනවා. ඊට පස්සේ අපිට පුළුවන් නැවත අලුතෙන් location එකට line command එක අරන් යන්න ඕන නම් mouse එක direct කරන්න ඕනේ අවශ්‍ය පැත්තට. මතක තියාගන්න. ඒක විශේෂයෙන්ම mouse එක හරව ගන්න ඕනේ. ඔයගොල්ලන්ට line එක අඳින්න ඕන පැත්තට mouse එක හරව ගන්න ඕනේ. right? mouse එක හරවලා අවශ්‍ය distance එක දීලා මම 5 දුන්නා enter කරා. එතකොට distance එක 5ක් ගිහිල්ලා ඒක නතර වෙලා තියෙනවා. මම mouse එක නැවත move කරනකොට පේනවා ඒක නතර වෙච්ච තැන. ඒ වගේම නැවතත් 10 distance දුන්නා mouse එක direct කරලා නැවතත් 5 distance දුන්නා mouse එක direct කරලා. මෙන්න මේ විදිහට අපිට line command එකෙන් rectangle එකක් ඇඳ ගන්න පුළුවන්. මම command එකෙන් ඉවත් වෙන්න නැවතත් value එකක් නොදී enter කරගන්නවා. දැන් command එකෙන් ඉවත් වෙලා තියෙනවා. නැවතත් මම කියලා දෙන්නම් command එක line midpoint එකෙන් මම පටන් ගත්තා මේකේ. අපිට midpoint එක පෙන්වන්න මොකද්ද කරන්න ඕනේ කියන එක අපි දන්නවා. object snap on කරන්න ඕනේ. ඒ කියන්නේ snap settings අපිට on කරගෙන object snap එක on කරගෙන තියෙනවා නම් ඔයගොල්ලන්ට midpoint end point යන ආදී අපිට පෙන්නනවානේ. ගිය lesson එකේ පළවෙනි lesson එකේදී මම කියලා දුන්නා. මම midpoint එකෙන් පටන් ගත්තා. mouse එක direct කරා අවශ්‍ය පැත්තට 5 distance දුන්නා. නැවතත් mouse එක direct කරා 10 distance දුන්නා. ඔන්න ඔය ආකාරයට අපිට line එකක් draw කරගන්න පුළුවන්. right. ඊළඟට කොහොමද අපිට angle එකකට line එකක් draw කරගන්නේ? අපිට angle එකකට draw කරන්න ඕන නම් line command එකට ගිහිල්ලා auto එක off කරලා angle කරලා මෙහෙම දෙන්න පුළුවන්. නමුත් angle එක කීයද කියන එක අපි දන්නේ නැහැ.
angle නියමිත angle එකකට අපිට මේක draw කරගන්න ඕන නම් dynamic input එක on කරගන්න ඕන. dynamic input එක. dynamic input කියන්නේ F12 function key එක F12 dynamic input F12. එතකොට dynamic input එක on කරගන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට මෙතන තියෙනවා dynamic input කියන එක. ඒක ඔයගොල්ලන්ට දාගන්න පුළුවන් status bar එකට. status bar එකේ ඔයගොල්ලන්ට පෙන්නනවා මෙතන dynamic input එක නැවත ඇවිල්ලා තියෙනවා. F12 වෙනුවට අපිට මෙතන උනොත් dynamic input එක on කරගන්න පුළුවන්. දැන් dynamic input එක මම enter කරගත්තා. on කරගත්තා. on කරගෙන line command එකට ගියා. line command එකට ගියාම ඔයගොල්ලන්ට පේනවා end point එකේ ඉඳලා draw කරනකොට line එකේ length එකයි angle එකයි දෙපැත්තෙන් තියෙනවා. මට length එක ඕනේ 10 distance. angle එකට යන්න නම් මං tab එක භාවිතා කරනවා. angle එකට යන්න නම් මං tab එක භාවිතා කරනවා. tab එක භාවිතා කරාම මම දෙනවා අංශක 45කට. ඔන්න අංශක 45කට මගේ line එක length එක 10කින් draw කරගත්තා. ඔය තමයි line එක. මේ ඇඳගත්ත line එක මේකේ angle එක අංශක 45යි. මම ඒක circle එකක් ගහලා විස්තර කරන්නම්. මේක තමයි circle එක. මේක 360. මේක තමයි බිඳුව. මේ තමයි බිඳුවේ line එක. බිඳුවේ ඉඳලා අංශක 45ක් තමයි මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ. මේ ප්‍රමාණය අංශක 45යි. එතකොට නිතරම බිඳුව මේක වෙන්නේ anti clockwise තමයි count වෙන්නේ. anti clockwise තමයි count වෙන්නේ. එතකොට අපි ගත්තොත් මේක 45 මේක 90. මේක 90 අපි මෙතන ගත්තොත් ඒක 135 180 යන ආදී වශයෙන් anti clockwise මේක count වෙනවා. ඉතින් ඒ විදිහට තමයි angle එකකට line එකක් ගහන්න පුළුවන් එක ක්‍රමයක් ඒ. අපි නැවතත් මම කියලා දෙනවා command එකට ගියා මතක තියාගන්න dynamic input එක on කරගන්න ඕනේ. dynamic input එක on කරගන්න ඕනේ. command එක line starting point එකක් දුන්නා. line එකේ length එක දුන්නා. tab එක දුන්නා. angle එක අංශක 135. angle එක දුන්නා අංශක 135. දීලා enter කරාම ඔන්න අංශක 135ට line එකක් ඇදලා තියෙනවා. angle එක අංශක 135යි. line එකේ length එක 10යි. පැහැදිලිනේ? ඔන්න ඔය විදිහට අපිට dynamic input එක on කරලා line command එක භාවිතා කරලා line එකක් ඇඳ ගන්න පුළුවන්. right. මම හිතන්නේ line command එකේ line command එක භාවිතා කරලා draw කරගන්න ඔයගලන්ට අපහසුාවක් නැතුව ඇති. නැවත නැවත වීඩියෝ එක බලලා ඒකේ මොනවා හරි අපහසුාවක් තියෙනවා නම් චෙක් කරලා බලන්න. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න මම රිප්ලයි එකක් දෙන්න. right. ඊළඟට මම කියලා දෙනවා erase command එක. erase command එකේදී අපිට කරන්න දෙයක් නැහැ. අපිට draw කරගත්ත දෙයක් තියෙනවනේ ඒක erase කරගන්න erase command එකට යන්න ඕනේ. ඒක තියෙන්නේ modify එකේ. modify එකට ගිහිල්ලා erase command එක අරගෙන අපෙන් අහනවා select object. අපි පළවෙනි දවසේ පළවෙනි වීඩියෝ එකේදී කතා කරා object select කරගන්න ආකාරය. ඔයගොල්ලෝ ඒක බලා ගන්න බැරි වුණා නම් පළවෙනි වීඩියෝ එක check කරලා බලන්න object select කරගන්න methods මම කියලා දුන්නා. ඒකෙදි මම 1 by 1 select කරගන්න මොන ඔය ආකාරයට මම මේ lines දෙක ඉවත් කරගන්න ඕන 1 by 1 click කරලා enter කරගත්තම ඒ select වෙලා තියෙන line දෙක නැවත ඒ select වෙලා තියෙන line දෙක erase කරගත්තා. මම undo එකක් දෙන්නම් control z තමයි මම දුන්නේ. ඒ වගේම අනිත් method එක selecting window එකකින් අවශ්‍ය දේවල් ටික select කරගත්ත enter කරා. අනිත් method එක තමයි crossing window එකේදී අවශ්‍ය කරන lines ටික select කරලා enter කරගත්තා. ඔන්න ඔය විදිහට අපිට erase කරගන්න පුළුවන්.
one by one select කරලත් enter කරන්න පුළුවන්. selecting window සහ crossing window භාවිතා කරලා draw කරගත්ත දෙයක් අපිට erase කරගන්න පුළුවන්. හොඳයි. අපි ඊළඟ දවසේ මම කියලා දෙනවා තුන්වෙනි පාඩම. තුන්වෙනි පාඩමේදී අපිට විශේෂම වැදගත් කමාන්ඩ්ස් කීපයක් කතා කරගන්නවා. විශේෂයෙන්ම trim එක ගැන. ඔයගොල්ලෝ නිතරම භාවිතා වෙන දෙයක් තමයි trim එක. හොඳයි.